Hi guys, ඔයාලා HP EliteBook එකක් යූස් කරන්න කැමති නම් නැත්නම් HP EliteBook එකක් ගන්න බලනවා නම් අද අපි ඔයාලට හරියන වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. HP EliteBook එකේ සීරීස් දෙකක් තියෙනවා, 800 series එකයි 1000 series එකයි. මේක ඇවිල්ලා HP EliteBook 800 series එකේ 840 G7 laptop එක. දැන් මේක ඇවිල්ලා HP EliteBook 1000 series එකේ 1040 G7 laptop එක. මේ දෙකේම එකම ප්‍රොසෙසර් එක තියෙන්නේ i7 10 gen. හැබැයි මේ දෙකේම ප්‍රයිස් එක ඔයා ගත්තොත් huge difference එකක් තියෙනවා. EliteBook එක HP එකේ generally premium business series category එක යටතේ වැටෙන්නේ. 1000 series එක ඇවිල්ලා 800 series එකට වඩා higher range එකේ තියෙන laptop series එකක්. මේ දෙකම ඔයාලට outer appearance එකෙන්ම differentiate කරගන්න පුළුවන්. 800 series එකේ foldable and non-foldable models දෙකම තියෙනවා. හැබැයි 1000 series එකේ foldable models විතරයි තියෙන්නේ. 1000 series එක 800 series එකට වඩා ගොඩක් premium look එකක් තියෙන series එකක්. ඔයාලා slim and premium looking laptop එකක් ගන්න බලනවා නම් 1000 series එක තමයි ඔයාලට හරියන laptop එක. හැබැයි ඔයාලා lower budget laptop එකක් බලනවා නම් 800 series laptop එකට ඔයාලට යන්න පුළුවන්. මේ laptops දෙකේම fingerprint and IR cameras වගේ common features උත් තියෙනවා. and මේ දෙක mostly differentiate කරගන්න පුළුවන් වෙන්නේ build quality එකෙනුයි look එකෙනුයි. වැඩි විස්තර දැනගන්න ඕනේ නම් laptopbay.lk අපේ website එකට යන්න.